Hello everyone. අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වාගේ දේවල් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. අපිට නොයෙකුත් හීන තියෙනවා. ඉතින් ඒ අතරින් මෙන්න මේ වාගේ හීනක් තියෙනවනේ. මම ඉංග්‍රීසි ගුරුවරයෙකු වෙන්න හීන දකිමින් ඉන්නවා. මම ලෝයර් කෙනෙක් වෙන්න හීන දකිමින් ඉන්නවා. මම වෛද්‍යවරයෙක් වෙන්න හීන දකිමින් ඉන්නවා. මෙන්න මේ වාගේ අදහස් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? ඔයාගේ වාක්‍ය පටන් ගන්න ඕනේ I'm dreaming of. හීන දකිනවා සිහිනය මේ දෙකටම අපි කියනවා dream කියලා. ඉතින් ඒත් එක්කම ඔයා මතක තියාගන්න ඕනේ dream කියන verb එකේ past tense එක. dream කියන වචනයටම t අපරක් එකතු කරනවා past participle එකේදීත් එහෙමයි. නමුත් ඒක උච්චාරණය කරන්නේ dreamt කියලා. මේ වගේම වචනයක් තමයි mean කියලා කියන්නේ. අදහස් කරනවා. අන්න ඒකත් past tense past participle වලදී t අකුරක් දාලායි ලියන්නේ. කියවන්නේ meant කියලා. හොඳයි. ඒ අමතර දැනුමක් තියාගෙන අපි පාඩමට යමු. මම හීන දකිමින් ඉන්නවා. I'm dreaming of. කවුරු වෙන්නද? ඔන්න ඊළඟට අපි සඳහන් කරනවා. I'm dreaming of being a lawyer. මම නීතිඥවරයෙක් වෙන්න හීන දකිමින් ඉන්නවා. I'm dreaming of being a lawyer. මම නළුවෙක් වෙන්න හීන දකිමින් ඉන්නවා. I'm dreaming of being an actor. මම නිලියක් වෙන්න හීන දකිමින් ඉන්නවා. I'm dreaming of being an actress. මම වෛද්‍යවරයෙක් වෙන්න හීන දකිමින් ඉන්නවා. I'm dreaming of being a doctor. මම ඉංජිනේරුවරයෙක් වෙන්න හීන දකිමින් ඉන්නවා. I'm dreaming of being an engineer. ඉතින් මෙන්න මේ විදියට ඔයා වාක්‍ය ආරම්භ කරලා අවශ්‍ය කෙනා හීන දකින්නේ කවුරු වෙන්නද? අන්න එයාව අවසානයේදී සඳහන් කරන්න. කොහොමද පටන් ගන්නෙ? How to start the sentence? I'm dreaming of. අපි නිකබට හිතමු මෙහෙම. ඇය සිහින දකිමින් ඉන්නවා ගුරුවරියක් වෙන්න. එතකොට කොහොමද කියන්නේ? එතකොට කතුරුට ගැලපෙන්න ක්‍රියාව වෙනස් කරන්න ඕනේ. She's dreaming of being a teacher one day. දවසක ටීචර් කෙනෙක් වෙන්නට ඇය සිහින දකිමින් ඉන්නවා. ඔයා මෙහෙම කියමු. මම හීන දකිනවා චතුර ලෙස ඉංග්‍රීසි කතා කරන්න. කොහොමද ඒක කියන්නේ? I'm dreaming of being fluent. අන්න එතකොට කියන්නේ කොහොමද? I'm dreaming of being fluent. being වීම. fluent චතුර දක්ෂ නිපුණ. I'm dreaming of being fluent in English. අන්න එතනදී නාම පදයක් යොදාගෙන අපි නැහැ. adjective එකක් තමයි, ඒ කියන්නේ නාම විශේෂණයක් තමයි යොදාගත්තේ. නැවත මම කියන්නම්කෝ. I'm dreaming of being fluent in English. එතකොට අපි කොහොමද කියන්නේ? ඔයා වෛද්‍යවරයෙක් වෙන්න හීන දකිමින් ඉන්නවද? ඔයා ගුරුවරයෙක් වෙන්න හීන දකිමින් ඉන්නවද? ඔයා නළුවෙක් වෙන්න හීන දකිමින් ඉන්නවද? ඔයා නිලියක් වෙන්න හීන දකිමින් ඉන්නවද? Are you dreaming of? අන්න ප්‍රශ්නේ අහන්නේ කොහොමද? Are you dreaming of? මම ඔයාගෙන් මෙහෙම අහන්නම්කෝ. ඔයා ඉංග්‍රීසි කතා කරන්නේ ඔයා චතුර කතිකයෙක් වෙන්න. එහෙම නැත්නම් ඉංග්‍රීසි හොඳින් කතා කරන්න, චතුර ලෙස කතා කරන්න හීන දකිමින් ඉන්නවද? Are you dreaming of being a fluent speaker of English? Are you dreaming of being fluent in English? Then you have to practice English. Then you have to practice to speak in English. Then definitely you can achieve this target. ඉංග්‍රීසි කතා කරන දක්ෂයෙක් වෙන්න ව්‍යාකරණ ඉගෙන ගන්නවා, ඉංග්‍රීසි රටා ඉගෙන ගන්නවා. මේ සියල්ල තිබුණාට මදි කතා කරන්න පුහුණු වෙන්න ඕනේ. මේ සියල්ල එකම තැනකදී ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයාට මේ සියල්ලෙන්ම චතුර වෙන්න ඕන නම්, දක්ෂ වෙන්න ඕන නම් මුලින්ම කරන්න ඕනේ Saman Yapa YouTube channel එක subscribe කරන්න. TikTok, Facebook ඔස්සේ ඔයාට දැන් ඒක සඳහා ප්‍රවේශය ගන්න පුළුවන්. එහෙනම් දැන් ඔයා දන්නවා
dreaming of කොහොමද පාවිච්චි කරන්නේ ඔයාගේ dream එක ගැන කියන්නේ කියලා. එහෙමනම් යලිත් ඉක්මනින්ම මෙවැනි වටිනා ඉංග්‍රීසි පාඩමකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මම ඔබෙන් සමගන්නවා. අයිබෝන්. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.